ලංකාවේ අය හුඟක් වෙලාවට නෙගටිවිටි රස විඳිනවා වැඩි. අපි සින්දුවක් වුණත් ඒකේ මොකක් හරි සමාජ අසාධාරණයක් හරි එහෙම නැත්නම් මොන හරි විරහ ගීතයකට හරි ඒකක් රස විඳිනවා වැඩි. හරි බණක් අහන්න ගියත් අනිත්‍යයි දුක්ඛයි මේක වැඩක් නෑ අසාරයි කියන පැත්ත රස විඳින්න යනකොට ඒක ඒ පැත්ත රස විඳින්න තියෙන කැමැත්තක් තියෙනවා. හරිද? එතකොට මේ මොන හරි නෙගටිවිටි ඒ කියන්නේ දැන් අපි මගුල් ගේකට වඩා රස විඳිනවා වෙන්න පුළුවන් මල ගයක්. හරිද? ඒකට සංස්කෘතියෙන්ම ආපු එහෙම කැලලකුත් තියෙනවා. හරිද? ඊට අමතරව තමන්ගේ පුද්ගල චරිත ස්වභාවය අනුව කෙනෙක් වැඩිපුර මේ පැත්ත රස විඳිනවා වෙන්න පුළුවන්. දුක පැත්ත වැඩිපුර රස විඳිනවා වෙන්න පුළුවන්. හරිද? ඒකෙන් අදහස් ඒක ਸਰවසාධාරණ සරසම් මේකක් විදියට ගන්න යන්න එපා. තමන්ගේ දැන් ජීවිතේ කාලේ එක අවදිවලත් ඕක වෙනස්කමක් වෙන්න පුළුවන්. සමහර කුඩා කාලේදී නැති එකක් තරුණ කාලේදී ඇති වෙලා ඊට පස්සේ ඒක වර්ධනය වෙන්නත් පුළුවන්. හරි? මේ එතකොට මේක මේ හැමෝටම තියෙන එකක් කියලා ගන්න එපා. ඒකයි මම කිව්වේ මේකට මූල හේතුව හොයාගන්න. මේක මේ සාමූහික මෝහණයෙන් ආපු එකක්ද? නැත්තම් Taman කාලයක් තිස්සේ කාලාන්තරයක් තිස්සේ ආපු ස්වයං මෝහණේ නිසා මේ පුරුද්ද ඇති වුණාද කියලා බලන්න. ඉස්සෙල්ලා මේක රස විඳින විදිය බලන්න. හරි දැන් දුකත් රස විඳිනවා. දුකත් රසයක්. එතකොට මනස ඒ දුක රසයට කැමති වුණාට පස්සේ ඒ જાතිය කෑම වලට කැමති වුණාට පස්සේ වෙන જાතියක කෑම කන්න බෑ වගේම අර දුක්සහගත දේවල් රස විඳින්න පුරුදු වුණාට පස්සේ ඒ જાතිය එකම තමයි හදන්නේ. තමාට තමන්ගේ වටේ තියෙන සියල්ල සතු සම්පූර්ණ වෙලා තියෙන්න පුළුවන්. හැබැයි මනසින් කතාවක් හදාගෙන වෙන කතාවක් ඇතුළේ හිර වෙලා ඒකේ මේ මොනවාද ඒක රස විඳින්න පටන් ගන්නවා. ඉතින් එතකොට දුකත් රසයක්. ඒකත් රස විඳිනවා. ඒක සියුම්ම රස විඳින විදිය බලන්න. මනසින් මේ විදිය කතා හදා නැවත හදා ඒක රස විඳින විදිය බලන්න. ඒ ආකල්පාවේ කොහොමද කියලා බලන්න. ඒක සාමූහික මෝහණයක් විදියට තියෙනවද කොහොමද කියලා බලන්න. එහෙම නැත්නම් තමන්ට ජීවිතය ආපු අත්දැකීම් එක්ක නිසා ආපු දෙයක්ද කියලා බලන්න. බලලා ඉතින් ඕනනම් ඉතින් ඒක අනිත් පැත්තට වෙනස් කරගන්න පුළුවන්. මේක වයසත් එක්ක වෙනස් කර ගැනීම අමාරුයි. ඔව් නැත්නම් වෙනස් කරගන්න පුළුවන්. එතකොට ඔබ ඇසුරු කරන දේවල් වෙනස් කරන්න ඕන. අර කුස්සියේ තියෙන එළවලුන් ඕනක් කියන්නේ නැහැ වගේ තමයි. ඒක දින එළවලු ටික වෙනස් කරගත්තා නම් අපිට ඔව් වෙනස් කරගන්න පුළුවන්. ඔව් වෙනස් වෙන්න වෙනවා ඉබේම. හරි. හරි.